අපි අද මේ මාධ්‍ය සාකච්ඡාව පවත්වන්නේ සර්වජන බලය සංවිධානයේ එකමුතුව පිහිටුවීමෙන් පස්සේ අපි පවත්වනු ලබන පළවෙනි දෙවන්ත මහජන රැලිය පිළිබඳව ඔබ හරහා මේ රටේ පොදු ජනතාව වෙත දැනුම්වත් කිරීමට. පළමු කොටම පැහැදිලි කළ යුතුයි සර්වජන බලය නමින් මේ එකමුතුව පිහිටුවන්නේ සහ ඒ එකමුතුව ජනතා මැදිහත්වීම බලගන්නන්න ජනතා ක්‍රියාකාරීත්වය බලගන්නන්න බලාපොරොත්තු වෙන්නේ ඇයි කියන එක. ඔබ කවුරුත් දන්නවා අපි සියලු දෙනාම 69 ලක්ෂයේ ජනවර්ම ගොඩනගන්න විවිධ අයුරින් විවිධ ආකාරයෙන් විවිධ මට්ටම් වලින් දායක වෙච්ච උදවිය. ඒ 69 ලක්ෂයේ ජනවර්ම කියන එකේ අර්ථය ගත්තොත් මේ රට පිළිබඳව තිබිච්ච විශාල බලාපොරොත්තු ප්‍රමාණයක්. සාධාරණ සමාජයක්, ඒ වගේම විනයගරුක සමාජයක්, නීතිගරුක සමාජයක්, සෞභාග්‍යමත් සමාජයක් ගොඩනගා ගැනීමේ අපේක්ෂාව තමයි 69 ලක්ෂය තුළ නිදන්ගතව තිබුණේ. ඒ නිසා තමයි මම හිතන්නේ ඉතිහාසයේ වැඩිම තරුණ ඡන්ද ප්‍රමාණයක් ලැබිච්ච ජනවරමක් තමයි 69 ලක්ෂයේ ජනවරම. ඒ නිසා තාප්පවල චිත්‍ර ඇඳපු තරුණයන්ගේ අහිංසක බලාපොරොත්තු, ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ පාලනය පිළිබඳව තබාගෙන තිබිච්ච බලාපොරොත්තු, කාලයාගේ ඇවෑමෙන් ක්‍රමානුකූලව බිඳ වැටෙනකොට ඒ අපේක්ෂා භංගත්වයට පත්වන විට අපේ රටේ පොදු ජනතාව ඒ මහා ජනවරම නිර්මාණය කරපු මිනිස්සු එක්තරා ආකාරයක අපේක්ෂා භංගත්වයකට පත්වෙන්න පටන් ගත්තා. දැන් මේ ජනවරම නිර්මාණය කරන විවිධ මට්ටමින් විවිධ අයුරින් දායක වෙච්ච අපට වගකීමක් තියෙනවා. පැහැර හැරිය නොහැකි, කර හැරිය නොහැකි වගකීමක් තිබෙනවා ඒ මහා ජනසන්නිපාතය බලාපොරොත්තු වෙච්ච, අපේක්ෂා කරපු ඒ මහා බලාපොරොත්තු ඉටු කිරීම සඳහා ගෝඨාභය රාජපක්ෂ ගිරිනේමෙන් නොහැකි වෙච්ච අපේක්ෂාවන් සඵල කිරීම සඳහා අපේ රටේ අර බිත්තිවල චිත්‍ර ඇඳපු තරුණ තරුණියන් ජීවිතයේ ඉතිහාසයේ පළවෙනි වතාවට ඒ ක්‍රියාකාරීත්වය මගින් පෙන්නපු අපේක්ෂාවන් සඵල කිරීම සඳහා ඉදිරියට එන්න ක්‍රියාත්මක වෙන්න අත්හල නොහැකි, පැහැර හැරිය නොහැකි වගකීමකින් අපි මේ සියලු පාර්ශ්වයන් බැඳී ඉන්නවා. ඒ වගේම අද මේ රට ගෙන යන රැගෙන යන රනිල් වික්‍රමසිංහගේ වැඩපිළිවෙල, ඒකට කඩේ යන පොහොට්ටුවේ කල්ලියේ වැඩපිළිවෙල, ඒ වගේම රනිල් වික්‍රමසිංහලාගේ වැඩපිළිවෙල නියමින් සහ අනියමින් අනුමත කරමින් සහ නොකරමින් සද්ද නොකර ඉන්න සෙසු විපක්ෂ කණ්ඩ කල්ලි කණ්ඩායම් මේ හැමෝම කරන භූමිකාව මගින් අපි විශ්වාස කරන්නේ නැහැ එදා ඒ 69 ලක්ෂයේ පොදු ජනතාව තබපු බලාපොරොත්තු අපේක්ෂාවන් මුදුන්පත් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසා තමයි මේ මහා දේශපාලන රික්තකයේ පුරවන්න සර්වජන බලය නමින් අපි එකමුතු වුණේ. ඒ එකමුතුවේ පළවෙනි මහා ජන ඒක රාශි කිරීම තමයි හෙට හවස 3:02 නුගේගොඩදී අපි පවත්වන්නේ. අපි ආරාධනා කරනවා ඒ මහා ජනවරමට සම්මාදම් වෙච්ච යම් යම් හේතු මතේ ඒ අපේක්ෂාවන් බිඳ වැටීමෙන් සමහර වෙලාවට අපේක්ෂාව භංගත්වයට පත්වෙච්ච ඒ හැඟීම් අතහැරලා නැවත අපි අපේ ඒ නියම අරමුණු, නියම ඉලක්ක, ඒ නියම අභිමතාර්ථ, නියම අපේක්ෂාවන් සඵල කිරීම සඳහා නැවත අපි නැගී සිටිනවා කියන අපේක්ෂාවෙන් යුක්තව හෙට සවස 2:00 නුගේ ගොඩට එක්රොක් වෙන්න රොදවැඳ ගන්න අපි ඒ මහා ජනවරමට සහභාගී වෙච්ච සියලුම දෑහිතකාමී ජනී ජනයාගෙන් ඉල්ලනවා. මොකද ඔබ එදා ඒ ජනවරම නිර්මාණය කරලා අපේක්ෂා කරපු අපේක්ෂාවන් මුදුන්පත් කරන්න වික්‍රමසිංහගේ පාලනයවත් ඒ පාලනය නියමින් හා අනියමින් අනුමත කරන සෙසු විපක්ෂ කණ්ඩායම් වලටවත් බැහැ. ඒ කිරීමේ හැකියාව තියෙන සර්වජන බලයට අන්නේ ඒ විශ්වාසයෙන් යුතුව අප සමග එක්වන්න ඒ මහා ජන ප්‍රවණතාව ආරම්භ කරන පටන් ගන්න ඒ ඓතිහාසික අවස්ථාවේ කොටස්කරුවෙක් බවට පත්වෙන්න කියලා අපි ඉතාම ඕනෑකමින් ඉල්ලා හිටිනවා. ඉදිරියේ යන ජනාධිපතිවරණයට එක්සත් ජාතික පක්ෂයෙන් රනිල්, සමගි ජන බලවේගයෙන් සජිත්, ජාතික ජන බලවේගයෙන් අනුර කියලා අපේක්ෂකයන් 3 දෙනෙක් ඉදිරිපත් කිරීම සම්පත්නාස්තියක්. ඒ වෙනුවට මේ සන්ධාන 3 නම් 3 වචනේ අරගෙන එක්සත් සමගි බලවේගය කියලා තනි සන්ධානයක් හදලා ඒකේ එක අපේක්ෂකයෙක් ඉදිරිපත් කිරීම හොඳටම ප්‍රමාණවත්. ඇයි අපි එහෙම කියන්නේ? මේ තුන්ගොල්ලගෙම ප්‍රතිපත්තිය එකයි. මේ තුන්ගොල්ලගෙම ආර්ථික ප්‍රතිපත්තිය වැල් පාලමෙන් එතර වීම, මේ තුන්ගොල්ලගෙම දේශපාලන ප්‍රතිපත්තිය රට ජාතීන් ජනවර්ග අනුව බෙදලා
ජාතිවාදයේ නීතිගත කරලා ජාතිවාදී ගිනිදැල් වලින් සදා දැවෙන රටක් නිර්මාණය කිරීම. මේ හැමෝගෙම විදේශ ප්‍රතිපත්තිය තමයි ජුලී චන් කියපු විදියට, එලිසබෙත් හෝස්ට් කියන විදියට රට පාලනය කිරීම. එහෙනම් මේක එකම කැරට්ටලේ එක්කෙනෙක් සම්බෝලේ හදලා දෙනවා, එක්කෙනෙක් කිරට දෙනවා, එක්කෙනෙක් මිරිසට දෙනවා, අවසානයේ ලැබිලා තියෙන එකම දේ. තවත් විදියකින් කියනවා නම් රනිල් ගුරුපාට බෝතලේ දාලා දුන්නත්, සජිත් කොළපාට බෝතලේ දාලා දුන්නත්, අනුර රතුපාට බෝතලේ දාලා දුන්නත් ඔය හැම බෝතලේම තියෙන එකම වසපානේ, බිව්වොත් ලක්මාතාව මැරෙනවා. අද අපිට ඕනි බෝතල් මාරු කරලා මාරු කරලා හති වැටලා ඉන්න ජාතියට අද ඕනි බෝතල් මාරු කරනවා වෙනුවට පානය මාරු කරලා වසපානේ වෙනුවට ජයපානේ මේ බෝතලට දාගන්න. ඔන්න ඔය බලාපොරොත්තුවෙන් තමයි 169ක් ජනතාව එකතු වෙලා මේ තුන් දෙනාම එකට නායකත්වය දුන්න යහපාලන ආණ්ඩුව පරාජය කරලා අලුත් ආණ්ඩුවක් ගෙනාවේ. ජාතිය අවාසනාවට අපි රට බාර දුන්නු නායකයා අපේ බලාපොරොත්තු කඩ කරලා රට අපේ හතුරුපිලේ නායකයාට බාර දීලා පැනලා ගියා. හැබැයි රට බාර දුන්නු පුද්ගලයා අපේ බලාපොරොත්තු කඩ කළ පළියට අපිට අපේ මව්බිම වෙනුවෙන් සීන දකින්න එක නතර කරන්න බෑ. අපේ මව්බිම වෙනුවෙන් අනාගත සැලසුම් හදන එක නතර කරන්න බෑ. එහෙනම් අපි ගැන විශ්වාසයේ තියලා අපට ඡන්දි දුන්නු ඒ 169 අනාගත බලාපොරොත්තු බොඳ කරන එක අපිට කිසිසේත්ම කරන්න බෑ. නැ අපි වැරදුන තැන නිවර්දි කරගෙන යලි ගමන ආරම්භ කරන්න ඕනි. නතර වෙලා තියෙන තැනින් ගමන ආරම්භ කරලා එදා අපි ජාතිය ඉදිරියේ හදාගත්ත ඉදිරි සැලැස්ම, අපේ ලක්මාතා පිළිම අපි දැක්ක සීනේ මේ මහ පොළොවේ පැල කරන තුරුම අපි ඉදිරියට ගමන් කළ යුතුයි. එහෙ විනුවට කවුරු හරි හිතනවා නම් යහපාලන ආණ්ඩුව අපි 2019 එකතු වෙලා පරාජය කරපු යහපාලන ආණ්ඩුවේ නායකයන් වෙන අනුරට හරි සජිත්ට හරි රනිල්ට හරි රට බාර දීලා රට ආපහු 2015 ගෙනියන්න ඕනි කියලා මම හිතන්නේ රටට ආදරේ කිසිම කෙනෙක් එහෙම හිතනවා ඇති කියලා. එහෙනම් ඔබ ඇත්තටම එදා 169 කෙනෙක් නා. ඔබ තවමත් මෞබිම ගැන ආදරෙන් බලාපොරොත්තු රඳවගෙන ඉන්නවා නම්, මෞබිම වෙනුවෙන් ඒ බලාපොරොත්තු මහබලුවේ පැලවෙනවා දකින්න කැමති නම්, ඔබ ලෝකේ මොන මුල්ලේ ජීවත් වුණත්, ඔබ මොන දේ රැකියාවක නිරත වෙලා හිටියත්, ඔබ විවිධ පාට ගැන එකතු වෙන්න අනුමාන සිතමින් හිටියත්, හෙට හවස ඔබ ඇත්තටම රට ආදරේ නම් ඔබ සිටිය යුත්තේ නුගේගොඩ අපිත් එක්කයි කියන එක අපි සිහිපත් කරනවා. 2019 ජනාධිපතිවරණයේදී ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ඡන්දය දීපු 69 ලක්ෂයක් ජනතාවගෙන් සාතිශය බහුතරයකට ස්තුතිය පිරිනමන්න ඕනා. ඒ මොකද මේ වෙනකොට කරලා තියෙන සමීක්ෂණ වාර්තා රැසක් තියෙනවා විවිධ පාර්ශ්ව කරපු. රටේ ජනතාවගෙන් 40-45% අතර ප්‍රමාණයක් මේ වෙනකොටත් කිසිම දේශපාලන බලවේගයක් පිළිබඳව විශ්වාසයක් ගොඩනැගිලා තිබුණේ නැහැ. ඒ කියන්නේ මීට සති කිහිපයක් ගත වෙනකන්. ඒ 40-45 නියෝජනය කරන අය තමයි අර 169 පිරිස තමයි එතන සාතිශය බහුතරයක් ඉන්නේ. ඒකේ තේරුම තමයි ඔවුන්ට අනෙකුත් දේශපාලන බලවේග පිළිබඳව විශ්වාසයක් ගොඩනැගිලා නැහැ කියන කාරණේ. එතකොට අප සතුව තියෙන ප්‍රධානම ගුණාංගය හැටියට මම ඉදිරිපත් කරනවා, මේ රට වෙනුවෙන්, අපේ කම වෙනුවෙන්, අපේ මිනිස්සු වෙනුවෙන් පහුගිය අවුරුදු 20කවත් කණ්ඩ විදිහට ජාතික කඳවුර වෙනුවෙන් පෙනී සිටිය විශ්වාසය රැකගත්ත කණ්ඩායමක් තමයි මේ ස්ථානයේ නායකයෝ හැටියට ඉන්නේ. මේ ව්‍යාපාරයේ සර්වජන බලයේ නායකයෝ හැටියට පෙනී සිටින ඒක නිසා 69 ලක්ෂෙන් සාතිශය බහුතරයට විශ්වාසය තැබිය හැකි පිරිසක් අප කණ්ඩායම. එයට ස්තුතිවන්ත වෙනවා. මෙතෙක් කලක් සමාජ මාධ්‍ය වලින් කරපු මහා මෙහෙයුම් වලින්, ඩොලර් වියදම් කරලා කරපු මහා මෙහෙයුම් වලින්, පිටරටවල් වල රැස්වීම් තියලා විවිධාකාරයට රැස්වීම් ගෙනල්ලා කරපු ඒ රැලි වලට අහු නොවිච්ච මේ රටට ආදරය කරන සාතිශය බහුතරයක් ජනතාව. දෙවනි දේ තමයි අපි ව්‍යවසාය රාජ්‍යයක් ගැන වගේම සතුටු දෙයක් ගැන කතා කරනවා. අද මේ රටේ හැම ගෙදරකටම අතිරේක ආදායම් මාර්ගයක්, ආදායමක් උත්පාදනය කරන ක්‍රමවේදයක් හඳුන්වලා දෙන්නේ නැත්නම් මේ ආර්ථික අර්බුදින් මිදෙන්න වෙන්නේ නැහැ. මොන කතන්දර කිව්වත් ඒ වැඩපිළිවෙල හැම ගෙදරකටම අතිරේක ආදායමක් උත්පාදනය කිරීමේ වැඩපිළිවෙලක් එක්ක තමයි අප ඉදිරියට එන්නේ. ඒක නිසා භෞතික වශයෙන් රට දියුණුව කරන්න, භෞතික වශයෙන් මේ දියුණුව ලබා ගැනීමේ වැඩපිළිවෙලක් අප සතුව තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා කිසිදු දේශපාලන බලවේගයක් සතුව නැති තව එක සුවිශේෂ ගුණාංගයක් අප සතුව තියෙනවා. ඒ තමයි අපි අධ්‍යාත්මය ගැන විශ්වාස කරනවා, අධ්‍යාත්මික දියුණුව ගැන විශ්වාස කරනවා,
භෞතික දියුණුව වගේම අධ්‍යාත්මය ගැනත් විශ්වාස කරන එකම දේශපාලන බලවේගය අපයි. සතුට කියන වචනින්, සතුටු දැය කියන වචනින් අපි අර්ථ ගන්නවන්නේ ඒකයි. භෞතිකයේද අධ්‍යාත්මයේද එක්ව රැගෙන දියුණු කරන මගක් තිබේ නම් සර්වජන බලය සතුව පමණයි. ඒ විශ්වාස කරන ඔබ සියලු දෙනාට අප ආරාධනා කරනවා හෙට සවස දෙකට නුගේගොඩට එන්න කියලා. බොහෝ අය අහනවා, මම දුටුවා පසුගිය සතියේ මේ මාධ්‍ය හමුවේදී ඔබත් ප්‍රශ්න කළා තිබුණා 2015 මේ ආකාරයට අපි 58 ලක්ෂයකට ආමන්ත්‍රණය කරා නේද කියලා. දැන් ආපහු 69 ලක්ෂයකට ආමන්ත්‍රණය කරනවාද කියලා. ඔව්, අපි බොහෝ කාලයක් සભ્યත්ව රාජ්‍යයක් පවත්වාගෙන ආපු, මව්මේ නිදහස වෙනුවෙන් පරපුරෙන් පරපුර සටන් කරපු ජාතියක්. ගෙමුණු කුමාරයාට රජ කුමාරයෙක් වුණත් කොත්මලේ දුෂ්කරතාව විඳිමින් ඒ දුෂ්කර සැඟවුණු ජීවිතයක් ගත නොකර මව්බිමට නිදහස ලබා දෙන්න බැරි වුණා. බලගම්බා රජුරවන්ට එකපාරක් දෙපාරක් තුන්පාරක් හතරපාරක් සිහසුන අත්හැරලා නැවතත් මව්බිමේ ස්වාධීනත්වය වෙනුවෙන් සටන් කරන්න අපිත් එහෙමයි. ඔව්, අපි ඒ 2015 කිරිච්ච විජාතික කුමන්ත්‍රණයට එරෙහිව ඒ 2015 අපේ මව්බිමේ ස්වාධීනත්වය සහ මුලින්ම පාවා දීම සඳහා ගෙනාපු ආණ්ඩුවේ ඒ ක්‍රියාමාර්ග විවෘත කිරීම සඳහා, රජයේ අරමුණු පළමුව පරාජය කොට පසුව රජයත් පරාජය කිරීම සඳහා ඒ 2015 ඒ 58 ලක්ෂයට කරපු කැඳවීම හේතුභූත වුණා. දැන් මව්බිම නැවතත් අනතුරේ. ඔව්, අපේ බලාපොරොත්තු ඒ ආකාරයට ඉෂ්ට නොවුණත් මව්බිම සම්බන්ධයෙන් තියෙන අපේ ආදරේ වෙනසක් නැහැ. අපි මේ මව්බිම වෙනුවෙන් මේ ජීවිතය ගත කරන්නේ. ඒ නිසා අපි මව්බිමට ආදරය කරන, මව්බිමේ හෙට දියුණු රටක් දියුණු සමාජයක් සතුටින් සැනසුමින් තෘප්තිමත් ජීවිත ගත කරන අනාගතයක් බලාපොරොත්තු වෙන හැමට ආරාධනා කරනවා. ඔව්, අපි මේ වසර 2000 ගානක උරුමය අනුව නැවතත් අපි ඔබ අමතනවා. එන්න අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න හෙට හවස දෙකට 18 වෙනිදා සවස දෙකට නුගේගොඩට එන්න. අපි මව්බිම වෙනුවෙන් නැවතත් අලුත් ගමනක් ආරම්භ කරමු, ජයග්‍රහී ගමනක් ආරම්භ කරමු. මව්බිම මේ නයින් පරිපීඩිත වෙලා අසරණ වෙලා ස්වාධීනත්වයේ සහ මුලින්ම අහිමි වෙන මේ අන්තිම හෝරාවේ හෝ අපි අපේ යුතුකම ඉෂ්ට කොට නැවතත් දියුණුව කරා යන ලෝකයට යමක් දායාද කරන රටක් ගොඩනැංවීමට හෙට එකතු වෙමු. අපි ඔබට ආරාධනා කරනවා ඒ සඳහා අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න කියලා. අද අපේ රට මුහුණ දෙමින් තියෙන කේන්ද්‍රීය කාරණය, මූලික ප්‍රශ්නය, ඒක තමයි ආර්ථික අර්බුදය. ඒක අද අපේ රටේ ජීවිතයයි මරණයයි අතර ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. මෙම ආර්ථික අර්බුදය සම්බන්ධයෙන් රනිල් රාජපක්ෂ ආණ්ඩුව ගෙනියන ජාති ද්‍රෝහි දේශද්‍රෝහි වැඩපිළිවෙල, ඒක සමගි ජනබලවේගේ සහයෝගය ඇතිව ගෙනියන වැඩපිළිවෙලක්, ජාතික ජනබලවේගේ විරෝධයක් නැතිව ගෙනියන වැඩපිළිවෙලක්. මෙම වැඩපිළිවෙලට විරෝධය පෑමේ, ඒ වගේම මෙම වැඩපිළිවෙලට එරෙහිව විකල්ප මතවාදයක් රටට ඉදිරිපත් කිරීමේ ඒ මහා ක්‍රියාන්විතය තමයි හෙට නුගේගොඩ හවස දෙකට සිද්ධ වෙන්නේ. අනේ නිසා මෙම ඓතිහාසික අවස්ථාවට දස දහස් ගණනින් එක්රොක් වෙලා අපි ගෙනියන මේ වැඩපිළිවෙලට ශක්තියක් වෙන්නේ කියලා මෙරටේ ජනතාවට, සර්වජන බලය වෙනුවෙනුත් ශ්‍රී ලංකාවේ කමියුනිස්ට් පක්ෂය වෙනුවෙනුත් ආයාචනය කරනවා. 18 වෙනිදා හවස දෙකට නුගේගොඩදී පැවැත්වෙන රැලියට මම කාන්තාවක් වශයෙන්, මවක් වශයෙන් සියලුම කාන්තාවන්ට ආරාධනා කරනවා. ඒ ආරාධනා කරන්නේ ඔබ තමයි රටේ අනාගතය ගැන වැඩිපුරම හිතන කෙනා. රටේ අනාගතය කියන්නේ ඔබේ දරුවාගේ අනාගතය. මවක් වශයෙන් අපි දේශපාලනයට පිවිසෙන්නේ දරුවන්ගේ අනාගතය සතුටු දයකට යොමු කරන්නේ කිරීමේ අවශ්‍යතාවය නිසා කාන්තාවන්ට මම ආරාධනා කරනවා. අපි 69 ලක්ෂයේ කොටස්කරුවෝ, ඒ 69 ලක්ෂය වෙනුවෙන්, ඒ 69 ලක්ෂයේ අභිලාෂයන් වෙනුවෙන්, ඔබගේ දරුවාගේ අනාගතය වෙනුවෙන් ඔබත් සර්වජන බලය සමග එකතු වන්න හෙට දින 18 වෙනිදා හවස දෙකට නුගේගොඩට පැමිණෙන්න.